සුබ දවසක් හැම දිනටම. අද දවසේ අපි මේ හදිසියෙම මගේ අපේ සහෝදරියක් ආවා රමනෝෂා අපුපාලරත්නම් අපි කලක් එකට නොඑක් තැන්වල එකට හමු වෙලා තියෙනවා වැඩ කරලා තියෙනවා. දැනට රමනෝෂා ඉන්නේ යාපනයේ. ඒත් හදිසියේ කොළඹ ආපු වෙලාවේ මාව බලලා හමු වෙලා යනවා. ඉතින් ඒ වෙලාවේ යෝජනා කළා අපි කතා කරමුද මොනවා හරි මේ අපිට බෙදා ගන්න දේ ඊට වඩා පුළුල් සමාජයට ගෙනියන්න. ඉතින් අයිබෝන් රමනෝෂා. අයිබෝන් තේරෝ. අපි එකක් අපි හමු වෙන්නේ මම හිතන්නේ මෙහෙදි හමු වෙන්නේ ගොඩක් කාලෙකින් නේ. අවුරුදු දැන් රමනෝෂා යාපනයේ කොච්චර කාලයක් වගේ? දැන් අවුරුදු 1මාරත් දෙකක් වගේ. දෙකක් වගේ නේ. ඊට කලින් කොළඹ හිටියා. ඊට පස්සේ මම හිතනවා අපි හමුුනෙත් එකට වැඩ කරෙත් අපේ රටේ අපි ඔක්කොම එකට ආදරෙන් කරුණාවෙන් ඉන්න තැනක් බවට පත් කරගන්න වැඩවලදී ඊළඟට අපි ඔක්කොටම වේදනාවක් තියෙනවා මේ අපි මේක භූමියේ කාලාන්තරයක් ජීවත් වෙන අපි අතර ගැටුම් ඇති වෙලා ගොඩාක් අවාසනාවන්ත දේවල් සිදු වුණු එක ගැන ඒ වගේම අපි හැමෝම එකඟ වෙනවා අපෙන් පස්සේ પરම්පරාවත් මේවා උස්සගෙන යන්න ඕන නෑ නේද අපි අපේ වැඩක් තමයි එහෙම නොවන එකක් හදලා යන්නේ ඒක වෙනුවෙන් මහන්සි වෙන කෙනෙක් රමනෝෂා. ඉතින් රමනෝෂා මොනවද බෙදා ගන්න පුළුවන් මේ වෙද්දී යාපනයේ අවුරුදු 2ක් ඉඳලා ඇවිල්ලා යාපනයේ අත්දැකීම් ගොඩක් වැදගත් වෙයි සිංහල කතා කරන සමාජයට. මොකද යාපනයේ සහ දෙමළ භාෂාව කතා කරන සමාජයේ ඒක ඒ විදිහට අපේ ප්‍රවෘත්ති වල ඉන්නේ. මෙහි ප්‍රවෘත්තියක් වෙන්නේ එක්කෝ පොලිසියයි හමුදාව එක්ක ගැටුනොත් අන්න නේ එහෙම නැත්නම් පුරාවිද්‍යා ස්ථානයක් ගැන ප්‍රශ්නේ ඔන්න එනවා. ඒ අර එහෙ පොළොව මිසක් මිනිස්සු නෑ වගේ. ඉතින් ඒ නිසා හරි වැදගත් යාපනයේ ඉඳලා ඇවිල්ලා මොනවාද රමනෝෂාට බෙදා ගන්න පුළුවන්. ඔව් තේරෝ මට බෙදා ගන්න ගොඩක් තියෙනවා. ඊට කලින් මගේ පොඩි හිස්ටරි එකක් කියන්න මම කැමතියි. මම යාපන දැන් බැඳලා තමයි දැන් ඉන්නේ. ඊට කලින් මම ගොඩක් කල් කොළඹ හිටියේ. ඒ වුණාට පොඩි කාලේ හිටියේ ත්‍රිංකමලි, ත්‍රිකෝණාමලය. එතකොට මට පොඩි කාලේ ඉඳලා මේ රටේ වෙන යුද්ධය, ජාතික ප්‍රශ්නේ, ගැටුම් ඒක මම පොඩි කාලේ ඉඳලා ඒක නිරීක්ෂණය කරගෙන හිටියා. එතකොට මම පොඩි කතාවක් කියන්න කැමතියි. මම හිතන්නේ ඒක 98 කාලේ වගේ. එතකොට මගේ තාත්තා වැඩ කරේ සිංහල ගමෙන්. එතකොට ත්‍රිංකමලි. එතකොට මගේ තාත්තා අපි ගොඩාක් ආශ්‍රය කරලා හිටිය සිංහල පවුලත් එක්ක. ඒ දවස්වල මට සිංහල එච්චර බෑ. ඒ වුණාට මම බැලුවා අපේ පවුල සිංහල පවුලත් එක්ක හරිම යාළුයි. එකට ට්‍රිප් යනවා, කෑම බෙදනවා, හොඳින් ඉන්නවා. හරිම ආදරෙන් අර මට තාම මතකයි ඒ ළමයි මට කියනවා සුදු වක්කි කියලා. එතකොට මට තේරෙන්නේ ඇයි මම කළුයිනේ ඇයි මට සුදු වක්කි කියන්නේ කියලා. පස්සේ තේරුණා ආදරෙන් කියනවා කියලා. ඊට පස්සේ එහෙම ඉන්නකොට මම තාත්තගෙන් ඇහුවා මගේ වයසත් ඒ දවස්වල 13 වගේ තාත්තගෙන් ඇහුවා තාත්තා මට තේරෙන්නේ නැහැ අපි සිංහල පවුලත් එක්ක හරිම ෆ්‍රෙන්ඩ්ලි විදියට ඉන්නවා හරිම ආදරේ ඒ වුණාට මෙච්චර අපි ආදරෙන් සිංහල මිනිස්සුත් එක්ක තින්දලා ඒ දවස්වල 98 කෙන යුද්ධ හොඳට යනවානේ යුද්ධය තිබ්බා කෝලාහලය තිබ්බා ත්‍රිංකමලි ඒ වගේ කලබල තිබ්බා ඊට පස්සේ මම තාත්තෙන් ඇහුවා මෙච්චර යාළු වෙලා ඉන්නකොට කොහොමද මේ රටේ යුද්ධ තියෙන පුළුවන් කියලා තාත්තගෙන් ඇහුවා එතකොට මගේ තාත්තා ඒ දවස්වල කිව්වා ඔව් ඒක ඇත්ත තමා අපි පර්සනල් ලෙවල් එකේ හරිම ආදරෙන් තමයි ඉන්නේ. ඒ වුණාට සිංහල මිනිස්සු දෙමළ මිනිස්සු පර්සනලි හොඳින් හිටියට යාළු වෙලා හිටියට දේශපාලන වෙනකොට පොලිටික්ස් වෙනකොට කවදාවත් අපි අපිව තේරුම් ගන්නේ නැහැ කියලා තාත්තා ඒ දවස්වල කිව්වා. ඒක මම දැන් කියන්න කැමතියි. අපි මෙච්චර යාළු වෙලා ආදරෙන් හිටියට අපිට මෙත වෙනකොට ප්‍රශ්න වෙලා තියෙන්නේ දේශපාලන කින් අපිට සිංහල උතුරු සහ දකුණ මිනිසුන්ට එකිනෙකනව තේරුම් ගන්න බැරි වෙලා තිබ්බා මම හිතන්නේ දැන් හොඳ අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා අපි එකිනෙකනව
තේරුම් ගන්න අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න මගේ සිංහල චොට්ටක් අමාරුයි ඒකයි මම කියන්න කැමති. එතකොට දැන් මිනිස්සු මම සාමාන්‍යයෙන් මම ට්‍රින්කෝ හිටියා කොළඹ හිටියා යාපනයේ තින්නවා මම සාමාන්‍ය අර පණිවිඩයක් උතුරේ ඉඳලා දකුණේ ඉඳලා උතුරට සාමාන්‍ය අරගෙන යන එක්කෙනෙක් තමයි. ඒ වුණාට මට පුළුවන් අර සෙන්ටිමන්ට්ස් දෙපැත්තම මොනවද වෙන්නේ කියන එක. මම පොඩි කාලේ ඉඳලා මට මේ රටේ වෙන දේවල් මේ යුද්ධය ජාතික ප්‍රශ්න මම ඔබ්සර්ව් නිරීක්ෂණ කරගෙනමයි ඉන්නේ. මම පොඩි කාලේ ඉඳලා කැමති කවදා හරි මේ සාමය වෙනුවෙන් වැඩ කරන්න ඕනේ කියලා. ඒක හින්දාමයි මම සාමය සහ ගැටුම් නිරාකරණය කියලා ඩිග්‍රී එකක් කරලා ඊට පස්සේ non violent communication කියලා ඒකත් ඉන්ටර්නැෂනල් සර්ටිෆිකේට් උත් අරගෙන මෙච්චර කල් මම තේරොත් එක්කත් වල්පොල රාහුල ඉන්ස්ටිටියුට් එකත් වැඩ කරලා තියෙනවා. එතකොට මම දෙපැත්තම උතරේ ඉඳලා දකුණට දකුණේ ඉඳලා උතරටත් අර පණිවිඩය හැම වෙලේම පොසිටිව් දේවල් මම පොසිටිව් දේවල් හරි හොඳ දේවල් හරි මම කියවනවා. තව එකක් තමයි මම කියන්න ඕනේ සමහර විට ඒක සමහර දේවල් කියනකොට අනිත් පැත්තට ඒක අමාරු වෙන්නත් පුළුවන්. ඒ නට සමහරට ඇත්ත කියන්නත් ඕනේ. මම සමහර දේවල් පොඩි කාලේ ඉඳලා බලපු දේවල් තමයි ලංකාවේ කවුරු හරි ප්‍රෙසිඩන්ට් හරි ප්‍රයිම් මිනිස්ටර් හරි එනකොට නැත්තම් මැතිවරණ තියෙනකොට මම අහනවා කවුද කැමති එනවට ඡන්දයෙන් දිනනවට කියලා. එතකොට දෙමළ මිනිස්සු කියන්නේ අපිට රාවණ ආවටත් කමන්නේ රාම ආවටත් කමන්නේ අපිට මොකුත් වෙන්නේ නැහැ. දෙමළ මිනිස්සුන්ට මොකුත් වෙන්නේ නැහැ කියලා එක. ඒ නාට මේ පාර පාර්ලිමේන්තු ඉලෙක්ෂන් එකේ ඒ වගේ වචන තිබුණේ නැහැ. ඒ වචන අර ගිය පාර ජනාධිපති ඉලෙක්ෂන් එකේ තිබ්බා. කවුද ආවත් අපිට මොකුත් වෙන්නේ නැහැ නේ කියලා. ඒ වුණාට පොඩි වෙනසක් මම දකිනවා. මම බලන ඒවා විතරයි මම කියන්නේ. මේ පාර එහෙම මගේ කනට ඇහුනේම නැහැ. අපිට මොනවද කරන්න කියලා. මේ පාර මම බැලුවා අපි මොනවද කරන්න ඕනේ කියලා. අපි කැමති අයව තෝරන්න ඕනේ කියලා තමයි උතරේ මට බලන්න තිබ්බා. මම හිතන්නේ රමනෝෂා ලොකු පණිවිඩයක් මනුෂ්‍ය ගේනවා. ඒ තමයි අපිට මුකුත් වෙන්නේ නැහැනේ කියලා විශ්වාසයක් නැතුව හිටපු අය මේ වෙලාවේ අපි මොනවද කරන්නේ කියලා වගේ වගකීම ගන්නවා. එතකොට දකුණට ලොකු වගකීමක් තියෙනවා නේද ඒ විශ්වාසය රකින්න. ඒ නේද ඒගොල්ලෝ මෙතෙක් එහෙම එකක් තිබුණේ නැහැ. හැම වෙලේම හිතුණා කවුරු ආවත් රාමාවත් එකයි රාවණාවත් එකයි. එහෙම හිතපු අය ඊට වෙනස් විදියකට ප්‍රතිචාරයක් දක්වලා තියෙනවා. එතකොට විශාල වගකීමක් මේ පැත්තට එනවා ඒ විශ්වාසය ආරක්ෂා කරලා ඒක තව ඉස්සරහට ගෙනියන්න. නේ මම කැමති ඒක මතු කරලා කියන්න හයිලයිට් කරන්න. මොකද ඒක හරි වැදගත් කාරණයක්. අනික තමයි රමනෝචිකාර එහෙ අදහස මෙහෙට ගේන එක. ඇත්තටම මට මතක් වෙනවා අර ගුණදාස කපුගේගේ සින්දුවක් තියෙනවානේ අර මම හිතනවා නඩේසන් මහත්මයාගේ බිරිඳ ගැන සිංහලයා. එයා පොලිසිය වැඩ කරන්නේ මේ දෙන ආදරෙන් බැඳෙනවා නඩේසන් එක්ක. ඊට පස්සේ ඒගොල්ලෝ 83 කලබල වලින් පස්සේ යාපනයට යනවා. ඊට පස්සේ ආ දිගට මෙහි ජීවත් වෙන්නේ. එතකොට මෙන්න මේ ආදර සම්බන්ධය ගැන ලස්සන සින්දුවක් තියෙනවා. ඒක කියන්නේ ගුණදාස කපුගේ. ඒකේ එයා කියනවා මේ මිනිස්සුන්ගේ ගින්දර යාළගේ දුක පුළුවන් ද ඔයාට මෙහෙට පරිවර්තනය කරන්න. ඉතින් මම මේ රමනූෂා එහෙ ජීවත් වෙලා ඔයාට මෙහෙත් තේරෙනවා එහෙත් තේරෙනවා එහෙ අදහස මෙහෙට ගේන වැඩේ ඇත්තටම අවශ්‍යයි. මොකද මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඒක එන්නේ මෙහාට. ඒ වගේම මම හිතනවා මෙහෙ හිතන විදිහත් එහාට යන්නේ නැහැ කියලා. සමහරට එහෙ ජනතාව දකුණේ සිද්ධ වෙන ලංකාවේ දකුණේ සිද්ධ වෙන දෙයට වඩා තමිල්නාඩු වෙන දේ දන්නවා. නේද? ඒක ඇත්ත. ඒකට මම හිතනවා අපිට ලොකු වගකීමක් තියෙනවා මේක ඇතුලේ අපේ එහා මෙහා ගෙනියන එක අපි එකිනෙකාට දැනෙන දුක වේදනාව ඉතින් ඒ නිසා හරි වැදගත්. නිකන් හිතුවොත් දැන් ඒ විදිහට වෙනස් වීමක් තියෙනවා අලුත් පරම්පරාවක් ඇවිල්ලා. ඇත්තට මගේ පැත්තට මම කියන්න කැමතියි දකුණෙත් එහෙම වෙනසක් වෙලා තියෙනවා. මේස දැන් පහුගිය මේ ජනාධිපතිවරණේ නෙමෙයි කලින් ජනාධිපතිවරණේ ගත්තොත් ඊටාම දරුණු විදිහට බිය ඇති කරලා
එතන්දී දෙමළ ජනතාව ගැනනේ මුස්ලිම් නේද? එහෙම හදලා වදකොත් මොම කියලා විශාල දෙයක් කරා. ඊළාට අර සාෆි කියලා කෙනෙක් අම්මලව වද කරන. හැබැයි මිනිස්සු තේරුම් ගත්තා මේ ඔක්කොම බොරු, මේ ඔක්කොම බොරු කලේ අපිව බිය ගන්නලා ඡන්ද ටික ගන්න. එතකොට ඒ පණිවිඩය සමාජගත කරන්න හදපු අයගෙන් සමහර දෙනා මේ පාර ඡන්දෙ ඉල්ලුවා. මිනිස්සු සම්පූර්ණ ඒගොල්ලෝ ප්‍රතික්ෂේප කළා. එතකොට මම දකිනවා උතුරයි දකුණයි එක්තරා ළඟ තැනකට ආවා කියලා. එකිනෙකා ගැන තේරුම් ගැනීමකින් නෙවෙයි, දෙපැත්තෙම වෙන වෙනම තේරුම් අරන් නේද? ඉතින් මම හිතනවා අපිට ලොකු වැඩක් තියෙනවා දැන් මෙන්න මේ දෙපැත්ත අතර සම්බන්ධය හදන්න. දෙපැත්තෙම මේ පණිවිඩය ඔයා දකුණ උතුරට ගෙනියන්න. දකුණේ මෙහෙම වෙනසක් වෙලා තියෙනවා. වෙනදා ජාතිවාදයේ අවුස්සන ජාතිය රැක ගන්න කියලා ආපු කවුරුත් වගේ මේ ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඊළඟට අලුත් පරම්පරාවක් කියලා අලුත් විදිහකට හිතනවා. ඉතින් මම හිතන්නේ ඒකම උතුරෙත් වෙලා තියෙනවා. ඔව් අනිවාර්යයෙන්ම. නේද? ඉතින් මේ මං ඉල්ලනවා ඔයාත් ඒ පණිවිඩය එහාට ගෙනියන්න. ඔයා මෙහි ඇවිල්ලා බලලා යනකොට නේද? ඉතින් තව මොනවාද අපිට බෙදා ගන්න තියෙන්නේ? මේ කෙටි වැඩසටහනේ රමණුචට කියන්න පුළුවන් මොනවා හරි තියෙනවා නම් අපි නැවත හිමින් හම්බ වෙමු. අනිවාර්යයෙන්ම. අදහස් ගොඩාක් තියෙනවා. සමහර අදහස් මගේම අදහස්. එතකොට මට කියන්න බෑ මේක තමයි සම්පූර්ණ අදහස් කියලා. ඒකත් මම රෙස්පොන්සිබිලිටි එකක් ගන්නවා. ඒකත් එක්ක මේ මම හිතන්නේ දකුණේ වෙච්ච දේවල් උතුරේ වෙච්ච දේවල් දෙපැත්තම අපි ගාව ස්ටෝරීස් තියෙනවා. කතාව අපි කියන කතාව නැරේෂන් කියලා අපි කියන්නේ. මේ පැත්ත එක කතාව, ඒ පැත්ත එක කතාව. ඒ අපේ කතාවලින් අප සතුටින් ඉන්නවා. එක්කෝ අපි හිතනවා අනිත් පැත්ත ත්‍රස්තවාදී කියලා, නැත්තම් රජයේ ත්‍රස්තවාදී කියලා, නැත්තම් ජෙනොසයිඩ් කියලා එක එක වචන පාවිච්චි කරලා අපි කොහොම හරි අපේ දුක අපි අතරේ තියාගෙන ඉන්නවා. ඒ වුණාට අපි හිතන්න ඕනේ අපි දුක තේරුම් ගන්න ඕනේ කියන එක. ඒක බෞද්ධ ආගමේ තියෙන අර දුක කියන එක concept එක. ඒ කියන්නේ දුක කියන්නේ දුක විඳින්න විතරක් නෙවෙයි. දුක කියන්නේ දුකෙන් හරහා අපිට තේරුම් ගන්න ඉගෙන ගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. තව දුක කියන්නේ හැමෝටම සමානයි. ඒකින්ද අපි කොහොමද කියන්නේ ඕපන් මයින්ඩ් විවෘත වෙන්න ඕනේ. අපේ ප්‍රෙජුඩිස්, අපේ විනිශ්චය ඔක්කොම චුට්ටක් ඒක සමහරට ඇත්ත වෙන්න පුළුවන් කමක් නැහැ. පොට්ටක් එළිය තියලා ඕපන් මයින්ඩ් එකේ තමයි අපිට කතා කරන්න පුළුවන්. දැන් ජනාධිපති ආනුරගේ කතාව තිබ්බා අපි සමගින් හිටියා නම් ප්‍රශ්න භාගයක් ඉවරයි කියලා. ඒ වගේම මම අර අවිහිංසාවාදී සංවේදන non-violent communication එක අපි කියන්නේ අපි අතර අවබෝධය තේරුම් ගැනීම හදවතින් සම්බන්ධතාවය ගොඩ නැගුවා නම් ප්‍රශ්න ගොඩාක් ඉවරයි. දැන් උදාහරණයක් විදියට කියමු හිතමු පොඩි රට නෙමෙයි පොඩි දැන් යාළු දෙන්නෙක් ඉන්නවා නැත්නම් හස්බන්ඩ් වයිෆ් ඉන්නවා. එතකොට ඒගොල්ලෝ අර තරහ වෙලා කාලේ කියලා හිතමුකෝ. පොඩි වැරදක් කරාට ලොකුවට බේනවා. ඒ වුණාට හොඳින් ඉන්න කාලේ හිතමුකෝ ලොකු වැරදක් කරාට පේන්නේ නැහැ. ඒක තමයි රටේ ප්‍රශ්න. දැන් උතුරු දකුණ දෙපැත්තම හොඳටම තේරුම් ගත්තා නම් මේ ජාතික ප්‍රශ්න ලේසින් විසඳන්න පුළුවන්. මම වුණොත් හැමදාම හිතුවේ මේ ජාතික ප්‍රශ්නට සොලූෂන් මොකද්ද කියලා. අපි හිතුවේ නෑ connection before solution. සම්බන්ධතාවයේ හදවතින් සම්බන්ධතාවයේ ගොඩ නැගුවට පස්සේ අපි තරහනේ කමන්නේ ඔයා තියාගන්න. නෑ කමන්නේ ඔයා තියාගන්නකෝ කියලා තැනකට එන්න පුළුවන්. අපි දන්නේ නෑ. ඒනට දැන් තියන්නේ අර දෙපැත්ත බෙදිලා ඉඳගෙන අර අන්ඩර්ස්ටෑන්ඩින් නැතුව හින්දා තමයි මෙච්චර ප්‍රශ්න. එහෙම ඉඳගෙන උත්තරේ හොයන්න හදන්නේ. ඔව් උත්තර කියන්නේ මේ ලෝකේ සිස්ටම් ගොඩාක් තියෙනවා. අලුත් සිස්ටම් දැන් අපි ඉගෙන ගන්න මම සාමයන් සහ ගැටුම් නිරාකරණය ඉගෙන ගන්නකොට අපි අර කැනඩා මොඩල්, ස්විට්සර්ලන්ඩ් මොඩල්, ඉන්දියන් මොඩල්, සිස්ටම් පවර් ඩෙවොලූෂන් මොඩල් කියලා මොඩල්ස් කීපයක් ඉගෙන ගත්තා. කවුද දන්නේ සමහරට ශ්‍රී ලංකන් මොඩල් කියලා අලුත් ජෙනරේෂන් එක වෙන රටවල අපිම බලන්න පුළුවන්. අලුත් සොලූෂන් වලට ගොඩාක් කියන්න පුළුවන්. හැබැයි සොලූෂන් කියලා ප්‍රශ්න කරනවට වඩා අපි මුලින්ම කරන්න ඕනේ අපි අතර තියෙන අන්ඩර්ස්ටෑන්ඩින් එක අර බයස් නැතුව තේරුම් ගන්න ඕනේ කියන එක තමයි මෙතන ලොකු දෙයක්. ඒක අපිට කරන්න පුළුවන් නම් අපි තුවාල අපිට සුවපත් කරන්න පුළුවන් නම්
ඒක ලොකු දෙයක්. අපි හිතනවා අපේ දුක අනිත් අයගේ දුක වෙනස් කියලා. බලනකොට කවදා හරි අපි අර සද්දය බලනකොට මට අර මැවිලා පේනවා අර මිනිස්සු ඇඬෙයි කියලා. දෙපැත්තම ඇඬලා තේරුම් ගනී කියලා මට ඒක මැවිලා පේනවා. ඒක කවද්ද වෙයි කියලා නම් දන්නේ නැහැ. ඒනට chance එකක් තියෙනවා කියලා තමයි මම හිතන්නේ. අනික් කෙනාගේ කතාව අහන්න ලැබුණොත් දෙපැත්තෙම අඬයිනේ යාගේ දුක අනිකගේ දුක වෙනුවෙන්. ඔව් අනිවාර්යයෙන්ම. ඒ process එකට යන්න අපිට ඕනේ open mind එකයි තම mindfulness එකක්. අර දැන් මොහොතේ බලන්න ඕන. අතීතේ එහෙම වුණා. ඒ වුණාට අතීතේ වෙච්ච දේ දැන් මොනවද දැනෙන්නේ? දැන් මොනවද අපිට කරන්න පුළුවන්? අතීත එපා කියලා කියන්න බෑ. අතීතය අරගෙන කොහොමද දැන් තියෙන තුවාලය අපිට සුවපත් කරන්න පුළුවන් කියන එක තමයි වැදගත්. ඒක තමයි මම හිතන්නේ. රමනෝෂට මොකක් හරි අදහසක් තියෙනවද ඒ දිහාට අපි යන්නේ කොහොමද කියලා මොනවා හරි දෙයක් තියෙනවා නම් බෙදා ගන්න පුළුවන්. අපි කොහොමද අපි එක පටන් ගන්න. කියන්නේ මම හිතනවා මේ වෙනකොටම යම් ආරම්භයක් තියෙනවා. ඔව් අනිවාර්යයෙන්ම. වැදගත් වෙන්නේ ඔයා කියපාර කනෙක්ෂන් එක සම්බන්ධය. කනෙක්ෂන් එක. ඔව්. කනෙක්ෂන් නැතුව න්‍යාය නේ තියරි බලලා මේකයි උත්තරේ අපි අතර ඉස්සෙල්ලා. ඔව් ඒක මගේ view එක. මේකේ ලෝකයේ තියෙන best solution එක ලංකාවට දුන්නටත් හරියන්නේ මේ සම්බන්ධතාවය විශ්වාසය ගොඩනගෙන්නේ නැත්තම්. ඒක තමයි අනිවාර්යම අපි කරන්න ඕනේ කියලා. මම දන්නේ නෑ national level එකේ කොහොමද මේ වගේ reconciliation program තියෙනවද නැත්ද කියලා මම දන්නේ නෑ. ඒ වුණාට පොඩි කණ්ඩායම් වගේ ස්වේච්ඡාවෙන් කතා කරන්න පුළුවන්. ඇත්ත තියෙනවා. මමත් කොළඹ හිටියා, ට්‍රින්කෝ හිටියා, සිංහල යාළුවෝ ගොඩක් හිටියා. ඒ වුණාට කොච්චර පර්සනල් යාළුවෝ වුණාට සමහර විට අර මම කලින් අර තාත්තගේ කතාව වගේ අර පොලිටිකල් කතාව කතා කරන තරමට කොන්ෆිඩන්ස් නැහැ. ඒ වුණාට ඒකට පොඩි අවස්ථාව දැන් ඇවිල්ලා කියලා මම හිතනවා. එතකොට කමන්නේ සිංහල වුණත් කමන්නේ, මුස්ලිම් වුණත් කමන්නේ, දෙමළ වුණත් තමිළ වුණත් කමන්නේ. ගිහිල්ලා කවුරු හරි කියන්න. ඒකට අපි කියනවා ඩීප් ලිසනින් කියලා. ගැඹුරු සවන් දීම. ගැඹුරු සවන් දීම. අනිත් එක්කන සමහරට වැරදි කියන්න පුළුවන්. ඔයා කියන අදහස් නෙමෙයි යාගේ අදහස් කමන්නේ. විනාඩි 20ක් හරි අපි මේ ලංකාවේ ගොඩක් යාළුවෝ ඉන්නවනේ සිංහල තමිල් මුස්ලිම් යාළුවෝ ඉන්නවනේ. මේ දවසක් හරි නැත්තම් ගෲප් එක වගේ මම අහුම්කම් දෙන්න කැමති කියලා අහුම්කම් දෙන්න පුළුවන්. සමහර විට ඒක සමහරට එකඟ වෙන්නේ නැතුව වෙන්න පුළුවන් කමන්නේ. ඒකට අහුම්කම් දීම වලින් පොඩ්ඩක් පටන් ගන්න පුළුවන්. ඒ තරමට ධෛර්යය දැනටම මිනිසුන්ට චුට්ටක් ඇවිල්ලා තියෙන. අපි එක එකනාගේ කතාව අහන්න නැතුව අපේම නරේෂන් එකේ හිටියානම් අපිට එතන එහාට යන්න බෑ. අර මම කැමති ටික්නටාන් කියලා බුද්දිස්ට් ටීචර් වියට්නාම් එකේ ලොකු යුද්ධයක් තිබ්බා. ඒකට එයා හැම වෙලෙම මේ අන්ඩර්ස්ටෑන්ඩින් එක ගැන තමා කියලා තියෙන්නේ. එයාත් කියන්නේ අර වැරදි වුණාට ඒක ප්‍රචණ්ඩත්වයක් වුණාට අපි අහුම්කම් දෙන්න ඕනේ. ඒකෙන් තමයි අපිට මේක ට්‍රාන්ස්ෆෝම් කරන්න පුළුවන් කියලා තමයි ටික්නටානුත් කියන්නේ. ඒ වගේ අපිට ඒවා බලාගන්න පුළුවන්. ඇත්තටම ලංකාවේ සමහර විට අපි ආගම් සමහරට මිස්යූස් කරලා තියෙනවා. ඒනොට මම හිතන්නේ මේ ආගම් එකේ තියෙන දේවල් ගොඩක් අපිට ඉගෙන ගන්න පුළුවන්. උත්තරේ කැටිලේ තියෙනවා වාසනාවට ඒක පාවිච්චි කරලා තියෙන්නේ. හානි කරපැත්තට. තව එක මගේ පර්සනල් අයිඩියා එක මට කියන්න බෑ මේකම වෙන්න ඕනේ කියලා. අර සවුත් ඇෆ්‍රිකා එකේ අර ට්‍රාන්සිෂනල් ජස්ටිස් ප්‍රොසෙස් එකේ ඒගොල්ලෝ පාවිච්චි කරේ සමාව forgiveness. ඒ forgiveness එකේ ඒකේ ක්‍රිස්ටියානිටි තිබිච්ච ඉඳ forgiveness කියලා කම්පොනන්ට් එක concept එක ගත්තා. ඒ වගේ ලංකාවේ බෞද්ධ ආගමේ තියෙන අර compassion, loving compassion එක ඒ understanding suffering ඒ concept එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ තේරුම් ගැනීම වලට මේ reconciliation වලට කියලා මගේ අදහස් එක. ඒකම හරි වටිනවා. මම හිතනවා මේ පුංචි සාකච්ඡාවේ රමනෝෂා ගෙනාවා වැදගත් කාරණා තුනක්. මම හරි වැදගත් බොහොම වැදගත් දේවල්. එකක් තමයි අර තමන්ගේ කතාවේ රැඳිලා ඉන්නේ නැතුව අනික් කෙනාගේ කතාව අහන්න. එතකොට දැන් අපේ තම තමන්ගේ කතාව තියාගෙන ඉන්න එකෙන් තමන්
සුරක්ෂිත එහෙම නමුත් අපි අනික් කෙනාට විවෘත වෙන එක අමාරු වෙන්න පුළුවන්. මොකද එතකොට තමන්ගේ කතාව පොඩ්ඩක් අභියෝගයට ලක් වෙන්න පුළුවන්. එතකොට එකක් තමයි අපේ එක එක්කෙනාගේ කතාවල ඉන්නේ නැතුව අනික් කෙනාගේ කතාවට අහන්න අපි ලෑස්ති වුණොත් තව ඉස්සරහට යන්න පුළුවන්. ඊළඟට රමනෝෂ පාවිච්චි කළා ඩීප් ලිස්නින් කියන එක. ඒක හරි වැදගත් ගැඹුරු සවන් දීම. එතකොට අර කරුණාව මෛත්‍රිය පදනම් කරගෙන අපි අනික් කෙනාට අහුම්කම් දෙනවා. එතකොට අර ඒක එනවනේ මේ කරුණාව කියන විස්තරයේදී කෙනෙක් දුකටපත් වුනහම ඒ දුකටපත් වුණු කෙනා මම හැටියට සලකගෙන යාටනේ. එතකොට අර මේ ආගමික සංකල්පවල තියෙන ඒවා ප්‍රායෝගික කරන්න පුළුවන්. මම ඔයා කියන එකත් එක්ක එකඟක් නැති වෙන්න පුළුවන්. මගේ කතාව වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මං නිහඬව ගැඹුරු විදියට එහෙම බලන්නේ නැතුව ඔයා දිහා බලාගෙන ඔයා කියන දේ ගැඹුරින් අහනවා නේ. එතකොට ඔයා ඒක කියලා ඉවරනකොටම ඔයාට ඒක පහසුවක් දැනෙනවා. ඒ වගේ මගේ කතාව. එතකොට මේකත් හරි වැදගත් මේ ගැඹුරු සවන් දීමට අපි යන්න ඕන කියන එක. ඊළඟට තිග්ඤත්තං හාමුදුරුවන්ගේ කාරණේ ගෙනාව ඔයා. ඊළඟට බුදුදහමේ එන එතන බුදුදහමේ කතා කරනවා දුක කියලා සංකල්පය. දුක ගැන කතා කරා. අතරම මේ කතා කරන්නේ දුක ගැන. එතකොට උතුරේ යුද්ධය තුල ඒකට මුහුණ දුන්නු අම්මලා හෝ පවුල් වල අයගේ තියෙන දුක. හමුදාසෙබලගේ පවුලේ තියෙන දුක. දැනට බලයටපත් වෙලා ඉන්න පක්ෂයේ අය මීට අවුරුදු 30කට එහා පැත්තේ ඒ අත්දැකීම ගත්තොත් ඒකේ විශාල දුකක් තියෙනවා. මම හිතන්නේ ජනාධිපතිවරයාගේ කතාවක එයා කියනවා එයාට ඇහෙන සීමාව එයාගේ පුංචි අම්මාගේ පුතාට වෙඩි තියන ඇහුණා කියලා. එතකොට මං කියන්නේ මෙන්න මේවට අපි විවෘත වෙන්නේ. එතකොට මේ බුදුදහමේ කතා කරන දුක මේ දුකට අපි සංවේදී වෙන්න ඕන. එතකොට අපිට මේ ආගමික සංකල්ප ගොඩාක් තියෙනවා අපිට පාවිච්චියට ගන්න. අපි එකිනෙකාගෙන් බෙදෙන්න නෙවෙයි අපි එකිනෙකා සුවපත් වෙන්න. ඊළඟට ඔයා තව එක අදහසක් ගෙනාවා. ඒ තමයි අපේ සමහර වචන. දැන් ජෙනොසයිඩ්, ටෙරරිස්ට් වගේවා. මේවා එක තත්ත්වයන් යටතේ හදාගෙන පාවිච්චි කරන වචන. ඇත්තට මෙහි මෛත්‍රී භාවනා වැඩසටහනේ රමනෝෂා මම කතා කරන ওই ටෙරරිස්ට් කියන වචනය. ඒ කියන්නේ මේ ලෝකෙට දරුවෙක් උපදින්නේ නැහැ ත්‍රස්තවාදියෙක් වෙන. දරුවෝ නෑ ත්‍රස්තවාදී දරුවෝ. එතකොට අහිංසක විදියට ඉපදිලා සෙල්ලම් කරලා ඉන්න පුංචි දරුවෙක් වැඩෙනකොට ඒ ක්‍රියාවලියේ යම් තැනක තුවක්කුවක් අවියක් ගන්න තැනට ආවා කියන්නේ විශාල ක්‍රියාවලියක ප්‍රතිඵලයක්. එතකොට එයාව ඒ තත්වයට පත් කරන්න තව ගොඩාක් අය හවුල්. එතකොට මේ ඔක්කොම කට්ටිය අමතක කරලා දාලා මේ කෙනා විතරක් අපි ත්‍රස්තවාදියා කියලා නම් කරන්නේ කොහොමද? එතකොට සමහරට එයා එතෙන්ද යන්න ගොඩාක් අය වග කියනකොට අපිත් සමහර විට කොනක ඉන්න පුළුවන් ඒ වගකීම. හැබැයි අපි හොඳ මිනිස්සු වෙලා තමයි අරයව නේ. ඉතින් මම හිතනවා මෙන්න මේ විදිහට දැන් බෞද්ධ පැත්තෙන් ගත්තොත් හේතුඵලවාදය එක කතා කරාම මේක හොඳට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අලුත් සාකච්ඡාවකට දොර විවර වෙලා තියෙනවා. උතුරේ දකුණේ දෙපැත්තෙම ඒ සාකච්ඡාවට විවෘත වෙන තත්ත්වයක් තියෙනවා. මේක ඇතුලේ අපි පුළුවන් තරම් වැඩ කරන එක තමයි කරන්න තියෙන්නේ. එතකොට ඒක තමයි මම හිතනවා අපිට තියෙන අවකාශය. රමනෝෂා මොන හරි අවසාන වශයෙන් කියන්න තියෙනවා නම් බෙදා ගන්න පුළුවන්. ඊළඟට අපිට අවසන් කරන්න පුළුවන් සාකච්ඡාව. බොහොම ස්තුතියි මේ පොඩි වෙලාවකින් අපි මේක එච්චර ප්ලෑන් කරලා මේක කතා කරන්නේ. අපිට මෙතනින් පටන් ගන්න පුළුවන් කියලා තමයි මම හිතන්නේ. අපි පුරුදු වෙලා ඉන්නේ බයට. ඒ වුණාට අර අඳුරට අර ඒවට තමයි පුරුදු වෙලා. ඒකට පුරුදු වෙලා ඒකම අපිට නිකන් කම්ෆර්ට් වගේ. ඒනාට අර බලාපොරොත්තුෙන් එනවට බලාපොරොත්තුෙන් ඉන්නවා කියලා හිතනකොට සමහරට බය නැහැ මොකක් හරි වැරදෙයි කියලා. එහෙම නැතුව අපි ස්ටෙප් එකක් ගන්න ඕනේ අර බලාපොරොත්තුෙන්. ඒකත් අපිට අවශ්‍යයි. අර මිනිස්සු කියන්නේ හැමදාම නරකයි කියලා අපිට හිතන්න ඕනෙත් නෑ. තව පොඩි එකක් මම කියන්න හැමති. සමහරට ලංකා මිනිස්සුන්ට සාමාන්‍ය මිනිස්සුන්ට තියෙනවා අර මිනිස්සුව බලන්නේ එක්ක හොඳම එක්කෙනා එක්ක නරකම එක්කෙනා. මම හිතන්නේ මේ ලෝකේ එහෙම එක්කෙනෙක් නැහැ කියලා. දැන් එක්ක අපි කැමති එක්කෙනා නම් යාව කොහොම හරි හොඳ එක්කෙනාමයි කියලා කියන්නමයි හදන. අර කැමති පක්ෂ එක්කෙනා නම් එයා හොඳයි. අකමැති නම් නරකම නරකයි. එහෙම සෙන්සිටිව් නැතුව සමහරවිට අපි හිතනවා අපි ලේබල් කරනවා මේ
පොලිටිෂන් නරකයි. මේ පොලිටිෂන් කුණුම කුණි නරකම නරකයි. හොඳම හොඳයි. එහෙම අපිට කියන්න බෑ. අපි කන්නාඩි ගිහලා අපේ මුහුණ බලලා අපිට බලන්න පුළුවන් නේ අපි සම්පූර්ණම හොඳයිද කියලා. එතකොට සම්පූර්ණම නරකයි සම්පූර්ණම හොඳයි කියලාත් මිනිස්සු නෑ. අපි ඒකෙන් පොඩ්ඩක් සෙන්සිටිව් වෙන්න ඕනේ කියලා මට හිතෙනවා. හැම දෙයකම එක්ක සම්පූර්ණම හරි එක සම්පූර්ණම වැරදි කියලා එකක් බලන්න නැතුවත් ඉන්න ඕනේ කියලා මම හිතනවා. හොඳයි රමනෝෂා මේ බොහොම ස්තුතියි මේ පුංචි අපේ සූදානමක් ඇතුව නෙවෙයි අපි කතා කරන් යනකොට තමයි ආව පටිගත කරමුද කියලා. ඉතින් මේක හරි වටිනවා. අනික මේක කලේ කවුරුත් නෑ අපි මේකතු වෙලා කැමරා හයි කරගෙන සමහරට අපි දෙන්නටම ලයිව් තියෙනවා. මේ අපි බලමු මේක මේ ආයවහම අපි මීට වඩා ටිකක් ගැඹුරින් සාකච්ඡාවක් කරමු. මේක අපි දිගට ගෙනියමු. ඊළඟට මම හිතනවා අපි දෙගොල්ල නේ රමනුෂ ගත්තත් අපි ගත්තත් අපි ඉතින් නොයෙක් දුෂ්කර තත්ත්වයන් යටතේ නොනවත්වාම මේක කළා නේද? ඉතින් දැන් තියෙන තත්ත්වයේදී අපි හරි බලාපොරොත්තු සහගතයි. වඩා අපිට වැඩ කරන්න පුළුවන් වෙයි. අපි දෙපැත්තෙම තියෙන අදහස තමයි අපිට ලැබුණු අපිට වැඩෙන්න වුණු එකේ තමයි මේ අපි ඇතැරලා යන ලෝකෙ ඊට වඩා හොඳ එකක් වෙනවා. ඔව් අනිවාර්යම. අපි අර ඊළඟ પરම්පරාවට මේ ජාතිවාදයේ මේ දුක මේ ගැටුම යුද්ධය අරගෙන යන්න ඉඩ දෙන එක හොඳ නෑ. ඒ වගකීම අපි ගන්න ඕනේ. මම හිතනවා ඒ වගකීම අපි ගනිමු. රමනෝෂාගේ වචනයත් එක්ක අපි මේ සාකච්ඡාව මෙතනින් අවසන් කරනවා. මේක පටිගත කළේ සරවණමුතු තංගරාජ ස්ටුඩියෝ එකේ ඉඳලා. ඒ කතාවත් මා දැන් ඔබ හැම දෙනාම දන්නවා. වල්පල රාහුල හාමුදුරුවෝ 930 දශකයේ පළමු භික්ෂුව හැටියට විශ්වවිද්‍යාලයට යනකොට භික්ෂුවක් විශ්වවිද්‍යාලයට යාමට ලොකු විරෝධයක් එද්දී යාපනයේ වැසියෙකු වෙච්ච මෙහි ඉස්කෝල ගුරුවරයෙක් වුණු සරවණමුතු තංගරාජ මහත්තයා තමයි වල්පල රාහුලන්ට ඉගෙන ගන්න උදව් කරන්නේ විශ්වවිද්‍යාලේ. රාහුල් හාරෝ ලෝක කීර්තිමත් උගතෙකු වෙන්න මේ පළවෙනි ලන්ඩන් විශ්වවිද්‍යාලයෙන් උපාධිය ගත්ත එක හරියට වැදගත් වුණා. ඒකට උදව් කරන්නේ සරවණමුතු තංගරාජ කියන දෙමළ මහත්මයා. ඒකට අපිට ලස්සන අතීතයක් තියෙනවා. වර්තමානයේ ටිකක් අවුල්. අනාගතේ අපි ආයේ ලස්සනට හදලා තියලා යන්න අපි ඔක්කොම අදිෂ්ඨාන කරගනිමු. ඒ වුණා රමනෝෂ බොහොම ස්තුතියි. ස්තුතියි.